අද මූඩ් ෆික්සිං ඩෙසර්ට් එකක් හදමු. චොක්ලට් ලවර්ස්ලට කොෆි ෆෑන්ස්ලට එකට එකතු වෙලා හදන්න පුළුවන් මෝකා බිස්කට් පුඩින්. ඉතින් හදන්න ඕන කරන හැමදේම ප්‍රමාණ එක්ක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඔයා වීඩියෝ එකේ දැක්ක විදියට මුලින්ම අපි කිරි සීනි උණු කරගන්නවා. ඒකටම චොක්ලට් පවුඩරුයි කොෆි පවුඩරුයි එකතු කරනවා. ඊළඟට කෝන් ස්ටාර්ච් කිරි එක්ක පොඩ්ඩක් දිය කරගෙන මේ මික්ස් එකට එකතු කරලා කස්ටර්ඩ් ප්‍රමාණයට අපි මේක උකු කරගන්නවා. ඒ විදිහට මොකා කස්ටර්ඩ් එක හදලා ඉවරුනාට පස්සේ ඔරියෝ බිස්කට් එකක් කිරිවල පොඟවලා ලේයර්ස් හදාගන්න. ඔයාට පුළුවන් කැමති නම් මේකේ මැද තියෙන ක්‍රීම් එක අයින් කරන්න. හැබැයි මේ ක්‍රීම් එකත් එක්ක බ්ලෙන්ඩ් වුණාම මේක තවත් රසයි. දැන් ඔයා කැමති ප්‍රමාණයෙන් ඔයාට ලේයර්ස් හදාගන්න පුළුවන්. බිස්කට් තට්ටුවයි කස්ටර්ඩ් තට්ටුවයි. මම ලේයර්ස් 3ක් හැදුවා. ලේයර්ස් ටික හදාගත්තට පස්සේ කස්ටර්ඩ් ටික ගානට සෙට් වෙන්න මේක ෆ්‍රිජ් එකේ අඩුම පැය 5ක්වත් තියන්න. ඒ වෙනකොට අපේ ලේයර්ස් හොඳට සෙට් වෙලා. ඔන්න දැන් ඔයාට පුළුවන් මං වගේ මේ විදිහට චොක්ලට් ගනාෂ් එකක් හදාගෙන මේ පුඩින් එකට උඩින් එකතු කරගන්න. එතකොට ඔයාගේ පුඩින් එක තවත් රසයි. මොකා බිස්කට් පුඩින් එක හදන්න ඕන කරන හැමදේම ප්‍රමාණ එක්ක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ. මොකා බිස්කට් පුඩින් හදන්න වීඩියෝ එක සේව් කරගෙන රස බලලා රස මටත් කියන්න. වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්නත් එපා. ගිහින් එන්න.